ආයිබුවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි කොහොමද මේ අල බිස්ටෙක් කරගන්නේ. ඒ කියන්නේ potato bistec එකක් කොහොමද හදාගන්නේ කියලා. මේක හරිම ලේසි. මේක ඕනම කෙනෙකුට සංග්‍රහ ගන්න පුළුවන්. ඔබ දන්නවා මේක ගොඩක් අපි දැවිලා දාන්නේ නැහැ. ඇත්තට මේක ගම්මේ ඉස්සරින් තමයි මේක අවසන් කරන්නේ. ඒක නිසා මේක ඔයගලගේ විදේශ අමුත්තන් ඉන්නවනම්, ඔයගොල්ලෝ විදේශ රටවල ඉන්නවනම් එයාට පුළුවන් මේක හරියට මේ හදලා දෙන්න. ඔයගොල්ලෝ දන්නවා මේ අල තෙල් දැම්මන් පස්සේ ටිකක් දැවිලා ගතිය තියෙනවා. නැත්නම් ඒක රසක් නැති වෙනවා දැවිලා දැම්මොත්. නමුත් මේකට ඉතාමත් හොඳ දෙයක් තමයි ඔයගොල්ලෝගේ අමුත්තන්ට මේ ඒ වගේ පොඩි යටත් මේක දෙන්න පුළුවන්. ඉතින් අපි බලමු අද කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ තමයි මම කපාගත්ත අල. මෙන්න මේ ගානට කපා ගන්න ඕන. ඔයගොල්ලන්ට පේන්නේ නැති නේද? මේක අගල් කාලක් විතර මගේ ප්‍රමාණය මේ thickness එකට කපා ගන්න. හැබැයි එකම විදිහට කපෙන්න ඕනේ. ඔයාලා එක එක විදිහට එක එක size එකට කැපුණොත් මේක තැම්බෙනකොට තැම්බෙන්නේ විවිධාකාර විදිහට. ඒක නිසා හොඳ වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ මේ අල කපද්දි ගානට එක thickness එකකට එකම ඔයගොල්ලෝ කැමැත්ත. නමුත් මේකේ පොඩි thickness තිබුණාම හොඳ මෙතර මැති මේ විදිහට කපා ගන්න. ඒ කපාගෙන ඉවරලා මේක දැන් අපි ඉස්සෙල්ලා තඹ ගන්නවා. ඒ තඹ ගන්නකොට මේකට ලුණු සල්පයක් එකතු කරන්න ඕනේ. ඒක ඔයගොල්ලෝ හිතලා බලලා දාන්න. මදි නම් පස්සේ එකතු කරන්න පුළුවන්. ඒ වගේම මේකට කහ කුඩු පොඩ්ඩකුත් දානවා. මේක තඹද්දි. එච්චරම දාන්නේ. ඊට පස්සේ මේකට වතුර දාලා අපි ලිපේ තියලා මේක තැම්බෙන්න. ඊට පස්සේ මම මේක තඹලා අරගෙන මම පෙන්නන්න ඊළඟට අපි කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ අල ටික හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් අල ටික මත තියාගෙන මේ වගේ බලන්න පිහක් දාලා මේ එනවනම් හොඳට බෙරි කරන්න නැතුව මේ ගානට කපා ගන්න. මේ කැපිලා මේ ගානට තියෙන්න ඕන. මේක නැත්තම් මේක ඇලිලා එනවනම් ඒ කියන්නේ තව මදි. තව තැම්බෙන්න ඕන. මම මේක පෙරාගෙන අපි ඊට පස්සේ මේක හදාගමු බිස්ටෙක් එක. ඉතින් මේ වගේ අපි හට්ටියක් ලෑස්ති කරගන්නවා. ඊට පස්සේ පොඩ තියලා මේ වගේ තෙල් පොඩ්ඩක් දාන්න. ටේබල් ස්පූන් 3ක් විතර ඔය තෙල් ගතිය පොඩ්ඩක් තියෙන්න ඕනේ මිස්ටේක් එකේ. ගොඩක් නෙවෙයි නමුත් ප්‍රමාණය අනුව බලලා තමයි ඒක දාන්න ඕනේ. එතකොට ඒකට මම අබෑට පොඩ්ඩක් මේකට දානවා. මේ විදිහට. ඊළඟට කුරුඳු පොතු ස්වල්පයක්. ඊළඟට මේ වගේ ලොකුවට කපාගත්ත ලුණු. ඉතින් මේ වගේ මේ වල පේරටි මේක හිමින් කපන්න එපා. ලොකුවට කපා ගන්න ඕන. ඒ ටික මේ විදිහට කරලා. පොත මේක ලුණු ගැටිය හොඳට තියෙන්න ඕන. මේක ගොඩාක් මේක බැද ගන්න නැහැ. මේක සාමාන්‍ය ගාන තමයි අපි මේක බැද ගන්න ඕන. ඊළඟට රම්පි කෑල්ල ලොකුවට අවශ්‍ය නැහැ. කරපිංචු සල්පයක්. ඊළඟට ලුණු සල්පයක් එකතු කරනවා. මේ විදිහට. මේ වගේ පොඩ්ඩක් මේක බැද ගන්න. ලුණු ටික යාන්තම් තැම්බෙන ගන්න. ඊට පුළුවන් අපේ එන්සල් මම සලාගෙන තියෙනවා. එන්සල් සල්පයක් එකතු කරන්න පුළුවන් මේ වෙලාවේ. පොඩි එන්සල් එකකින් හරි සුවඳක් එනවා. මොකද ඔයගොල්ලෝ මේ ඩිෂ් එකත් මේ ටේබල් එකට ගියන් පස්සේ මේක හොඳ සුවඳ ගැටුමක් තියෙනවා. ඉතින් මේක අපි හදන කෑම වල ඒක සුවඳවල් තියෙන්නේ. ඒ නිසා සමහර ඒවා ලොකු සුවඳ නැහැ. නමුත් මේ වගේ දෙයක් ගත්තහම ඩිෂ් එකක් වුණාම හොඳ සුවඳ පෙනුම රස ඔක්කොම තියෙනවා. ඊළඟට බොල් සුදුරු සල්පක් එකතු කරනවා. ඒක ඔක්කොම මේ හීනියට කපා ගත්තා. ගොඩාක් සුදුරුණු පුච්චන්නේ නැහැ. මම කියන්නේ ඒක අන්තිමේදී වගේ දැම්මේ. නැත්තම් සුදුරුණු පිච්චිච්ච ගන්න තමයි මේකේ ඉන්නේ. ඊළඟට අවු මිරිස් එකතු කරලා
එක්කම මම හිමියට කපාගත්ත, ඒ කියන්නේ රවුම් වගේ කපාගත්ත මෙන්න මේ ලූණු ටික මම එකතු කරනවා. රතු පාට එක. මම තව කිසි සල්පයක් තියාගෙන ඉන්නේ. මේක උඩින් මම ගානිෂ් කරන්නේ. ඊළඟට මම යාන්තම් කහ කුරු ටිකක් එකතු කරනවා. ඒක අන්තිමටම තමයි එකම එකතු කරන්නේ. සහ ගම්මිරි ස්වල්පයක්. දැන් බලන්න ඒක මම වෙනස් වෙනවා පාට. ගොඩ කහ කරගන්න එපා මේක. යාන්තම් තමයි පාට ගත්තේ. ඔයාලට පේන ඇති. මොකද අලත් පාට තියෙන්නේ කහ පාට නිසා. මේක යාන්තම් තමයි මම පාට ගන්නේ. ඊළඟට මම ගින්දර අඩු කරලා දැන් මම එකතු කරනවා මම තඹ ගත්ත අල ටික. මේක හිමීට මේව කරගන්න. ගොඩාක් මේ අල ටික මේව කරන්න යන්න එපා. මේ අපිට පොඩ්ඩක් කවලම් කරගන්න තමයි මේක ඕනේ. විදිහට කවලම් ඉන්න. ඉතින් මේ විදිහට දාලා මම දැන් තව ගම්බිරිස් ටිකක් එකතු කරනවා මේකට. මේ විදිහට. මොකද මේකේ මේ ගම්බිරිස් ගතිය හොඳට එන්න ඕන. එතකොට තමයි මේකේ තියෙන අර රසය තවත් ඉස්සරහට එන්නේ. ඒක ලුණු ගතියක් තියෙන්න ඕනේ. මේ දෙකේ හොඳ ඒ රස හොඳට තියෙන්න ඕනේ. අපි මීට කපලම් කරන්න. දීප බොහෝම අඩු කළා. ඔය බග තියාගෙන අල ගොඩාක් මේ බෙරි කරන්නත් එපා. ඒ වගේම තමයි අල හයියට ගන්නත් එපා. එතකොට මේ ඩිෂ් එකේ වටිනාකමක් නැති වෙනවා. මේ විදිහට කවලම් කරගත්තා. දැන් මම මේක ඔයගලන්ට ප්ලේට් එකකට දාලා පෙන්නන්න කොහොමද මේක ගානිෂ් කරගන්නේ කියලා. ඉතින් මේ තමයි මම අද හදාගත්ත අර්තාපල් බිස්ටේක නැත්නම් පොටේටෝ බිස්ටේක එක. ඉතාමත්ම ප්‍රණීතයි. මේක හොඳ වෙජිටේරියන් එකක්. ඔයගලන්ට අවශ්‍ය නම් මේකට උඹලා කඩ දාන්නත් පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. නමුත් මම උඹලා කඩ නොදා හදන්නේ ඇදුවේ. නමුත් ඔයගලන්ට මේලා උඹලා කඩත් එකතු කරන්න පුළුවන්. ඉතින් බලන්න ඉතින් හරිම මේ රසයි ඊළඟට හරි සුවඳකුත් වෙනවා. ඉතින් අමතක කරන්න නැති දෙයක් තමයි ඔයගොල්ලෝ මේ එන්සල් අනිවාර්යයෙන්ම දාන්න ඕන. නැත්නම් මේකේ සුවඳ තව එන්නේ නැහැ. ඒක ගම්බිරිස්, ඒක ෆ්‍රෙෂ් ගම්බිරිස් දාන්න පුළුවන් නම් තවත් හොඳයි. ඉතින් මම මේ ඔයගොල්ලන්ට මේ ටික ටිප්ස් දෙන්නේ මේකේ ලස්සනට ඔයගොල්ලන්ට තනියම මේක හදාගන්න කියන අදහසින් තමයි දෙන්නේ. ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේක හදාගන්නේ කියලා. හරිම ලේසි, හරිම පහසුයි. ඔයගොල්ලෝත් හදන්න. හදලා මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. මොනවා තේරෙන්න දෙයක් තියෙනවා නම් මට තියාගන්න අර්තාපල් තම්බද්දි හරි පරිස්සමෙන් තම්බ ගන්න ඕන. මේ මොකද ඒක ඕවර් කුක් කරගන්න එපා. හැබැයි කනකොට හොඳට හැපෙන්නත් ඕනේ. තැම්බිල ගතිය තියෙන්නත් ඕනේ. ඒ ගැන හොඳට කල්පනා මේ වැඩි කරන්න. ඉතින් ඔබලා මේ ප්‍රථම වතාවට මගේ channel එක බලනවල නම් travel with chef අපේ channel එක මම ගොඩාක් වීඩියෝ කරලා තියෙන මේ වෙනකොට මම නිකන් අඳුන්වා දීමක් විතර ඔයගොල්ලන්ට කරන්නේ. ඒක 100 ගාණක් වීඩියෝ තියෙන මේ වෙනකොට ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් අපේ පහුගිය වීඩියෝ. ඉතින් ඒ අතරේ යම් කිසි දෙයක් ඔය යෝජනා තියෙනවා නම් කරුණාකරලා අපිට අපේ travel chef Facebook page එකට කමෙන්ට් කරන්න පුළුවන්. කළා මම ඔයගොල්ලන්ට ඒක රිප්ලයි කරන්නම්. ඉතින් මම හිතන්නේ අද මෙච්චරයි මේ වීඩියෝ එකෙන්. නැවතත් මෙවැනිම වීඩියෝ එකක් හම්බ වෙන තුරු ගිහින් එන්න. සුබ දවසක්. ආයුබෝවන්.